අද දිනට යෙදෙන පළමු විවාහ සම්වත්සරය වෙනුවෙන් මාධවී ඇන්තනි සිය සැමියාවන මිලාන් වෙනුවෙන් තැබූ ආදරණීය සටහනයි අප ඔබට මේ ගෙනෙන්නේ. අදර වසරයි ගරු මැල්ගම් රංජිත් කාදිනල් පියතුමන් අපට ආශිර්වාද කළා. මේ ගමන බොහොම අභියෝගාත්මකයි වගේම විනෝදාත්මකයි. හැම දෙයකටම ස්තුතියි. මට අවංකව අලුත් ජීවිතයක් දුන්නාට මුළු සංසාරයේ පුරාවටම මං ඔබට ආදරේ සහ මාත් එක්කම ඉන්න හැම තැනම හැම මොහොතකම ඔබ හිටියා වගේම. අපි ඔවුන්ගේ පළමු විවාහ සම්වත්සරය වෙනුවෙන් සුබපැතුම් එක් කරන ගමන් ඔවුන්ගේ ඉදිරි ජීවිතයටත් සුබපැතුම් එක් කරනවා. තාමත් ඔබ අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටනේ ක්ලික් කිරීමෙන් අපගේ නවතම වීඩියෝ දැන් ඔබට නරඹන්න පුළුවන්.